හබරන පුවක් පිටිය ප්‍රදේශයේ මහාවන මෙද පුංචි කටුමැටි ගැසූ පැලක දිවා කාලයේ ජීවත් වෙන රාත්‍රී ගසක් උඩ පැලක ජීවත් වෙන තරුණ මවක් පසුගිය අම්මාවරුන්ගේ දිනේට පැය කීපයක් තියෙද්දී දඹුලු රෝහලේදී තුන්නියුන් පිරිමි දරු උපතක් සිදු කළාය. මෙම මවට තවත් අවුරුදු තුනක පුංචි දියණියක්ද සිටී. මීට පෙර නියුන් පුතුන් දෙදෙනෙක් අහිමි වූ බවද කියයි. මෙසේ තුන්නියුන් දරු උපත සිදු කර ඇත්තේ හබරන පුවක් පිටිය පදිංචි 25 හැවිරිදී ගිහානි සුපේශලා කුමාර නැමැති මවකි. මේ දරුවන්ගේ පියා සංචිත් අශෝක දයානන්ද මහතා කැලේ ගසක් උඩ තැනූ අලි පැලකින් බිමට වැටි ආබාධිතව පසුවන බව එම මව පවසයි. දරුවන්ගේ මව හා පියා දඹුලු රෝහලෙන් දරුවන් තුන්දෙනා අරගෙන සුපුරුදු වනමෙද පෙරට පසුගිය 14 වෙනිදා පස්වරුවේ මොරසූරණ වරුසාවේ රැගෙන ආහ. වරුසාවට පුංචි පැල තෙමී හිරිකට ගෙතුලට එද්දී පුංචි පැටව මොරදී හඬද්දී පියාත් මවත් සංවේදී වෙන අයුරු එහිදී දැක්ගන්නට හැකි විය. දඹුල්ලේ සිට කිලෝමීටර් 40ක් පමණ මෙම ගමට ආයුතු ඇත. මෙම දරුවන් රැගෙන යාමට ත්‍රිරෝද රථයක් ගෙන වී තිබුණේ ආබාධිත පියාට හැකි ආකාරයට. එහෙත් වරුසාව නිසා එම රථයෙන් දරුවන් ගෙන යන්නට නොහැකි වූ තැන මාතිවේදීන් එකතු වී මේ පුංචි පැටවුන්ගේ ගමන් පහසුකම් ලබා දෙන්නට ඉදිරිපත් වී ඇත. මව කියන්නේ දරුවන් ලැබෙන්න යනතුරම අලියන්ගෙන් බේරෙන්න වනමෙද ගසක් උඩ තැනූ පැලක රැ පහන් කළ බවයි. මේ පැටවුන් අරගෙන ගිය කටුමැටි ගැසූ ටකරන් තහඩු සෙවිලි කළ නිවසට විදුලිය ජලය කිසිවක් නැත. පැටවු ටික අරගෙන යනකොට මහා වරුසාවක් ඇටුනි. නිවස හැමතැනම තෙමෙන්නට විය. හිරකඩ ගේ පුරා යන්නට විය. මේ පුංචි පැටවුන්ට අම්මගේ කිරි ප්‍රමාණවත් බව දොස්තර මහත්වරු පවසා තිබේ. ඒත් ඇඳුම් සබන් මදුරු දැල් ආදී පැටවුන්ට අඩුපාඩු රැසකි. මේ පැටවුන්ට ඉන්න අඩුම තරමේ පුංචි කාමර දෙකක් හදලා දෙන්න හැකිනම් ඒ මහා ශක්තියක් බවම ඔහු පවසන්නේය. මේ දෙමාපියන්ට මේ පවුලට කතා කරන්න දුරකථනයක් නොමෙත. මේ පුංචි පැටවුන්ට පිළිසරණක් විය හැකිනම් එය සැබවින්ම මහත් වූ පුණ්‍ය කර්මයකි. ඔවුන්ව සම්බන්ධ කර ගැනීමට මාධ්‍ය විසින් මෙම අංකය ලබා දී තිබුණි. 077 341 61 57. ඔබ තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් නැවතත් වීඩියෝ නැරඹීම සඳහා සබ්ස්ක්‍රයිබ් බටන් එක හා බෙල් බටන් එක ක්ලික් කරලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.